අද අපි මේ කතා කරන database management system question series එකේ question set 19 එකේදී අපිට මුලින්ම කියලා තියෙන්නේ අපි මේ දක්වා question set 16 එකේ ඉඳලා මේ ගොඩනගාගෙන ආපු database එකට අලුතෙන් data එකක් add කරන්න කියලා. ඒකෙදි කියලා තියෙන්නේ මේ දීලා තියෙන data වලට අදාළ දෙන්න අලුතෙන් grade 11 class එකට බැඳෙනවා කියලා ඒ දෙන්නගේ තොරතුරු මේ student කියන table එකට add කරන්න කියලා. අපි එහෙමනම් මේක queries පාවිච්චි කරලා add කරමු. ඒකට මම අද පාවිච්චි කරන්නේ Heidi SQL software එක. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ database එක select කරලා query කියන tab එකට ඇවිල්ලා අපි මේ වෙලාවේ කරන්න හදන්නේ database එකට data එකක් add කරන හින්දා අපි මෙතන පාවිච්චි කරන්න ඕනේ insert කියන keyword එක. ඒ යටතේ අපි හරියටම කියන්න ඕනේ කොයි කොටසටද මේක add වෙන්නේ කියලා. ඉතින් මම මෙතන කියනවා insert into අපි අපේ database එකේ name එක දෙන්න ඕනේ. ඒකම අපි කියන්න ඕනේ මේ database එකේ මොන table එකටද කියන එක. ඒක අපි මෙන්න මේ විදිහට කියනවා. ඊට පස්සේ අපි මෙතන අපේ add කරන්න හදන table එකේ columns හරියටම declare කරගන්න අවශ්‍ය නැහැ. මොකද අපි මේ වෙලාවේ හැම column එකකටම data එකක් add කරන්න යන හින්දා. එතකොට අපිට කරන්න තියෙන්නේ මේ විදිහට query එක add කරලා ඉවරලා ඊට පස්සේ අපේ values ටික මෙතෙන්ට add කරගන්න එක. ඒකට අපි කරන්නේ මේ values කියන keyword එක දාලා ඉවරලා brackets ඇතුලේ අපි add කරන්න හදන values ටික ඔක්කොම commas වලින් වෙන් වෙන්න add කරගන්න එක. ඉතින් මම අපිට add කරන්න කියලා තිබිච්ච students ලා දෙන්නගෙන් details වලින් එක student කෙනෙක්ගේ details මේ විදිහට add කරගත්තා. මම එhmenan මේ විදිහටම අනිත් student ගේ details ටිකත් add කරගන්නම්. දෙවෙනි ස්ටුඩන්ට් ආදාර ඩීටේල්ස් ටිකත් මේ විදිහට මම ඇඩ් කරගත්තා. එහෙනම් අපිට දැන් කරන්න තියෙන්නේ මේ queries දෙක එකපාර execute කරගන්න එක. මේ විදිහට execute button එක click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ student table එකට ගිහිල්ලා student table එකේදී මේ වෙනකන් තාමත් මේ අපි add කරපු details දෙක add වෙලා නැහැ. අපිට කරන්න තියෙන්නේ මේ refresh button එක click කරලා මේක refresh කරගන්න එක. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ දැන් අපි add කරපු student ලා දෙන්නගේ details ටිකත් මේ වෙලාවේ මේ add වෙලා තියෙනවා මෙතෙන්ට. අපිට ඊට පස්සේ අනිත් question එකේදී කියලා තියෙන්නේ index number එක STU004 වෙච්ච student ගේ last name එක Moses විදිහට change වෙන්න ඕනේ කියලා සහ ඒකට අදාළ SQL query එක ලියන්න කියලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. අපිට ඒකටත් කරන්න තියෙන මේ query කියන tab එකට ඇවිල්ලා මේ question එකේදී අපිට කියලා තියෙන්නේ යාවත් කාලීන කරගැනීමක් හෙවත් ඒ කියන්නේ update එකක් කරගන්න කියලා හින්දා අපි මෙතන පාවිච්චි කරන්න ඕනේ update කියන keyword එක. මම මේ විදිහට update කියන keyword එක දීලා ඉවරලා මෙතන මේ විදිහට අපිට අප්ඩේට් වෙන්න අවශ්‍ය කරන database එක සහ ඊට අදාළ table එකක් දෙනවා. ඊට පස්සේ අපි කියන්න ඕනේ මොකක්ද මේ විදිහට අප්ඩේට් වෙන්න ඕනේ කියලා. ඒකට මම මෙතන කියනවා set කියන keyword එක දාලා student කියන table එකේ last name එක Moses කියලා change කරන්න කියලා කියනවා. ඒ විතරක් මදි. අපි හරියටම කියන්න ඕනේ මේක සිද්ධ වෙන්න ඕනේ කොතනද කියලා. ඒ කියන්නේ condition එක අපි කියන්න ඕනේ. ඒකට අපි මෙතන where condition එක පාවිච්චි කරනවා. where condition එකත් එක්ක අපිට කියන්න තියෙන්නේ හරියටම මේක change වෙන්න ඕනේ තැන. ඒකට අපිට කියන්න තියෙන්නේ student table එකේම index number කියන column එක equal වෙන අවස්ථාව බලන්න ඕනේ. අපිට දීලා තිබුණේ STU004 කියන අවස්ථාව කියලා. අපි ඒක add කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි query එක complete කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි update query එක හරියටම ලියාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ execute button එක click කරන එක. ඊට පස්සේ අපිට පුළුවන් student කියන table එකට ගිහිල්ලා ආයෙමත් මේක බලන්න. අපි මෙතන STU004 කෙනාගේ last name එක Moses විදිහට change කරාට තාම මෙතන change වෙලා නැහැ. අපිට කරන්න තියෙන්නේ මේක refresh කරලා බලන එක කොයි විදිහටද මේක වෙන්නේ කියලා. අපි මෙතන refresh කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි මේ STU004 කෙනාගේ update කරපු last name එක Moses විදිහට දැන් අපිට view වෙනවා. ඊළඟ question එකට ගියාම අපිට මෙතන කියලා තියෙනවා නටාෂා විමලසේන කියලා name එක තියෙන student ගේ contact number එක මෙන්න මේ number එකත් එක්ක change වෙන්න ඕනේ කියලා. ඒකට query එක ලියන්න කියලා තමයි මෙතන කියලා තියෙන්නේ. මේකදී අපිට මේ කලින් අපි පාවිච්චි කරපු විදිහට index number එක වගේ දෙයක් පාවිච්චි කරන්න බෑ. අපිට මෙතන දීලා තියෙන name එක විතරක් හින්දා අපිට කරන්න තියෙන්නේ අපි මේ පාවිච්චි කරගත්ත query එකම පොඩි වෙනස්කමක් කරගන්න එක. ඒකට අපිට මෙතන අපිට change කරන්න කියලා තියෙන්නේ contact number එකකින් හින්දා අපි මෙතෙන්ට දාගන්නවා contact number කියලා. ඊට පස්සේ අපිට එතන equal වෙන අවස්ථාව දෙන්න පුළුවන් contact number එක equal වෙන්න
අපිට දීලා තියෙන නම්බර් එකට ඒ කියන්නේ මේ මෙතනදී අපි කරගෙන තියෙන්නේ මේ අප්ඩේට් කරගන්න එක අපිට දැන් කියලා තියෙනවා මෙන්න මේ නම්බර් එකට අප්ඩේට් කරන්න කියලා. ඒක තමයි අපි මෙතන මේ කරන්නේ. ඊට පස්සේ අපි where condition එක ඇතුලේ කියන්න ඕනේ අපිට දීලා තිබුණේ name එක විතරක් හින්දා මෙතන අපි දෙන්න ඕනේ first name and last name කියන එක. ඉතින් අපි මෙතන දාගන්නවා first name කියන එක first name equal අපිට දීලා තිබුණ විදිහටම නටාෂා කියලා. ඊට පස්සේ අපි මෙතන and කියන ස්ටේට්මන්ට් එක දාලා last name එකත් මෙතනම දෙන්න ඕනේ. last name එක විදිහට අපිට දෙන්න තියෙන්නේ විමලසේන කියන එක. ඉතින් අපි මෙතන කියලා තියෙන්නේ contact number එක මෙන්න මේ number එකෙන් update වෙන්න කියලා first name එක නතාෂා සහ last name එක විමලසේන කියලා තියෙන details ටික. අපි මේ query එකත් execute කරගමු. ඊට පස්සේ අපිට ආපහු මේ student කියන table එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට මේ නටාෂා විමලසේන කියන කෙනාගේ contact number එක විදිහට තියෙන්නේ මෙන්න මේ number එක. දැන් අපි මේක අලුතෙන් add කරේ අන්තිමටම 466 තියෙන number එකක්. අපි දැන් මෙතන data එකේ තාමත් පෙන්නන්නේ 215 අන්තිමට තියෙන number එකක්. අපි මෙතන refresh button එක click කරාට පස්සේ බලා ගන්න පුළුවන් අපි මේ update කරගත්ත එක update වෙන විදිහ. ඔයාලට පේනවා මේ රිෆ්‍රෙෂ් කරාට පස්සේ අපිට මේ 466 තියෙන නම්බර් එක අප්ඩේට් වෙලා view වෙනවා. ඊළඟ ක්වෙස්චන් එකට යමු අපි එහෙනම්. ඊළඟ ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙන්නේ මේ නටාෂා විමලසේන කෙනා පාසල හැරදාලා ගිහිල්ලා තියෙනවා first term examination එකටත් කලින්. ඉතින් ඒකින්ද අපිට කියලා තියෙනවා මේ data එක මේ table එකෙන් ඉවත් කරන්න කියලා. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් database එකකින් data එකක් ඉවත් කරන්න නම් පාවිච්චි කරන්නේ ඔයගොල්ලෝ දන්න විදිහටම delete කියන query එක. ඉතින් ඒකෙදිත් අපිට අපි කලින් දාලා තිබිච්ච query එකම පොඩ්ඩක් වෙනස් කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට මම මෙතන delete කියලා දීලා මෙතන කියන්න ඕනේ කොයි විදිහටද මේක වෙන්න ඕනේ කියලා. ඒකෙදි මම delete from කියන එක දීලා ඊට පස්සේ මෙතන දීලා තියෙනවා අපි දෙන database එකේ name එක සහ database එකේ table එකේ name එක. ඊට පස්සේ අපි මේ කරගෙන තියෙන්නේ අපිට delete වෙන්න ඕන අදාළ data එකේ unique values දෙකක් මෙතන දීලා තියෙනවා. ඒ කියන්නේ අපි මෙතන දීලා තියෙන්නේ delete from exam marks db student where first name equal natasha and last name equal vimalsena කියලා. ඒකෙදි වෙන්නේ මේ first name එක natasha සහ last name එක vimalsena වෙච්ච data එක විතරක් මෙතනින් delete වෙන එක. එහෙමනම් අපි මේ query එකත් execute කරගමු. මේ query එක execute කරාට පස්සේ අපි ආපහු student කියන table එකටම ගිහිල්ලා බැලුවාම මෙතන තාමත් view වුණාට අපි මේ refresh button එක click කරාට පස්සේ ඔයගොල්ලෝ දකින්න ඇති ඒ data එක මෙතනින් remove වෙලා යනවා. ඊළඟ question එකේදී අපිට දීලා තියෙනවා find out the details of all the students in the school. ඉතින් අපිට මෙතන කියලා තියෙන ඉතාම සරල දෙයක්. ඒ කියන්නේ student කියන table එකේ තියෙන ඔක්කොම details ටික view කරගන්න කියලා. අපිට ඉතින් ඔයගොල්ලෝට මතක ඇති අපි කොයි විදිහටද ඒක කරගත්තේ කියලා. අපි ඒකට පාවිච්චි කරේ select කියන keyword එක. අපි select කියන keyword එක පාවිච්චි කරද්දී මුලින්ම මෙන්න මේ විදිහට select කියන දීලා ඉවරලා අපි කියන්න ඕනේ දැන් අපිට කියලා තිබුණේ මෙතන සම්පූර්ණ table එකම view කරගන්න කියලා හින්දා අපි select all from කියලා ඊට පස්සේ කියන්න ඕනේ මොන table එකද කියලා. අපි දැන් මෙතනදී නම් හරියටම select කරලා තියෙනවා මෙතන අපේ database එක. ඒකින්ද අපි මෙතන database එක ගැන කියන්න ඕනේ නැහැ. අපි මෙතන කියන්න තියෙන්නේ table name එක විතරයි. ඊට පස්සේ අපි query එක ඉවර කරන්න semicolon එක දාලා මේක execute කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට අපිට student table එකම view වෙනවා. එහෙනම් අපි අපේ question set එකේ ඊළඟ question එකට යමු. අපේ question set එකේ question number 6 එකේදී අපිට කියලා තියෙනවා find the marks of mathematics subjects of all the students in the first term කියලා. මෙන්න මේ විදිහට query එක add කරගන්න එකයි අපිට කරන්න තියෙන්නේ. ඒකෙදි අපි කරගෙන තියෙන්නේ select all from exam marks db.student exam mark record කියන. ඒ කියන්නේ මෙතන කරලා තියෙන්නේ අපි database එකේ මෙන්න මේ exam mark record කියන table එක select කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන එකට join කරගෙන තියෙනවා මෙන්න මේ tables ටික. ඒ කියන්නේ මෙතනදී අපි join කරගෙන තියෙන්නේ මේ tables අතර student exam mark record table එක. ඊට පස්සේ අපි exam term කියන table එක join කරගෙන තියෙනවා. ඊට පස්සේ එතනට අපි තවදුරටත් join කරගෙන තියෙනවා මේ subject කියන table එකත්. ඒ විදිහට අපි tables ටික join කරගත්තට පස්සේ මෙතනදී කියලා තියෙනවා condition එකක් දාලා මෙන්න මේ where condition එකෙන් අපි කියලා තියෙනවා subject name එක mathematics වෙච්ච සහ exam term කියන table එකේ term name එක first term වෙච්ච data ටික view කරන්න කියලා. ඊට පස්සේ අපි මේ query එක execute කරගන්නයි හදන්නේ දැන්. ඉතින් මේ විදිහට අපි query එක execute කරගත්තට පස්සේ අපිට මේ අදාළ results ටික බලා ගන්න පුළුවන්.
ඒත් අපිට question එකේදී කියලා තියෙන්නේ ඒ කියන්නේ මෙතන මේ question එකේදී අපිට කියලා තියෙන්නේ find the marks of mathematics subject of all the students. ඒ කියන්නේ marks ටික විතරයි මේ view කරගන්න ඕනේ. ඉතින් එහෙනම් අපිට කරන්න තියෙන්නේ තාම සරල දෙයක්. අපි මෙතන all කියලා දාපු එක නැතුව අපි මෙතෙන්ට දෙන්න ඕනේ මෙන්න මේ විදිහට mark කියන එක. ඒකෙන් වෙන්නේ අපි මෙතන මේක කවර එක execute කරපුවාම අපිට ඔක්කොම data ටික නැතුව අපිට මේ question එකේ කියලා තියෙන විදිහට mathematics වලට ලබාගත්ත ලකුණු ටික විතරයි අපිට view වෙන්නේ. ඒ කියන්නේ මේ execute කරාට පස්සේ ඔයගොල්ලෝ දකින්නේ නැති මේ විදිහට අපිට view වෙන්නේ mathematics වලට students ලා ගත්ත ලකුණු ටික විතරයි. එහෙමනම් අපි යමු ඊළඟ question එකට. ඉතින් මෙතනදී අපිට කියලා තියෙන්නේ මේ Sinhala language and literature කියන subject එකට ශිෂ්‍යයන් ලබාගත්ත ලකුණු ටික ඔක්කොම ලබා ගන්න කියලා. ඒකදී කියලා තියෙනවා මේ first term එකේ ලකුණු තමයි ලබා ගන්න ඕනේ කියලා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේකේදී නම් ඊටාම සරල දෙයක්. ඒ තමයි අපිට මෙතන subject name එක change කරන්නයි තියෙන්නේ Sinhala literature and language විදිහට. ඊට පස්සේ අපි මේ query එක execute කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් මේ Sinhala language and literature කියන subject එකට ශිෂ්‍යයන් first term එකේදී ලබාගත්ත marks ටික. එහෙනම් අපි අපේ question set එකේ අවසාන ප්‍රශ්න වෙත යමු. අවසාන ප්‍රශ්නේදී අපිට කියලා තියෙනවා එතනදී අපිට කියලා තියෙනවා මේ අමන්ති විජේසිංහ කියන ශිෂ්‍යයාව පාසලෙන් ඉවත් වෙලා තියනවලු ශිෂ්‍යත්වයක් ලැබීම හේතු වෙන්නේ first term examination එකටත් කලින්. ඉතින් ඒකෙන් අපිට කියලා තියෙන්නේ ඒ ශිෂ්‍යයාව පිළිබඳ තොරතුරු මේ database එකෙන් ඉවත් කරන්න කියලා. අපි බලමු මේක කොයි විදිහටද කරන්න කියලා. ඒකට අපි පාවිච්චි කරන්න ඕනේ මේ delete කියන keyword එක. ඒකට අපි කියනවා delete from. ඊට පස්සේ අපි select කරගන්න ඕනේ අපේ database name එක. ඒ කියන්නේ exam mark db කියන database එක. ඊට පස්සේ table එක select කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන අපි delete කරගන්න හදන data එකේ condition එක දෙන එක. මෙතන අපි delete කරගන්න හදන්නේ first name එක සහ last name එක අමන්ති විජේසිංහ විදිහට දාලා තියෙන detail එක තමයි මෙතන ඉවත් කරන්නේ. ඒකට මම මෙන්න මේ විදිහට මෙතන අපි first name එක අමන්ති සහ last name එක විජේසිංහ වෙච්ච data එක ඉවත් කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ අපි query එක end කරමින් semicolon එකක් දාලා මෙතන දැන් execute කරගන්නවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් student table එකට ගිහිල්ලා student table එකේ මෙතන තාමත් data එක තිබුණාට මේ refresh button එක click කරනවත් එක්කම මේ data එකත් ඉවත් වෙලා යනවා. එහෙමනම් අපි මෙන්න මේ විදිහට question set 19 එකට අදාළ question ඔක්කොටම සාර්ථකව පිළිතුරු සපයා ගත්තා. අපි question set 20 එකත් එක්ක ආයෙමත් හමු වෙමු.